පවුලේ වැඩිමලා පවුලේ වගකීම බාර ගන්න එකට. ඒක වෙනම පින්කමක් කියනවා. එයා තමයි කියනවා අම්මා ගැන බලන්නේ. එයා තමයි කියනවා තාත්තා ගැන බලන්නේ. එයා තමයි කියනවා මල්ලිලාගේ වගකීම බලන්නේ. ජෙට්ටාපචායන. ඊට පස්සේ නෑ දෑ ගෙවල් වල යන ඒවා. ඊට පස්සේ පවුලේ අනිත් කටයුතු ටික බලන එක. ඒ ඔක්කොම වැඩිමලා බලනවා කියනවා. පවුලේ වගකීම බාර ගන්නවා. මල්ලි බලයි, නංගි බලයි, අරයා බලයි, මෙයා බලයි කියලා ඔබ නම් පවුලේ වැඩිමලා. පවුලේ වැඩිමලා කියලා කියන්නේ වගකීම. දැන් තාත්තා නැති වුණොත් එහෙම ඒ පවුලටම තාත්තා වෙන්න ඕනේ වැඩිමල් පුතා. ඒකම එයා පන්සලකට නොගියකට බණ ඇහුවේ නැති වුණාට එහා ඒකෙම පිනක් උපද්දවනවා. ඒකට කියන්නේ, ඒ පින්කමට කියන නම මොකද්ද? ජෙට්ටාපචායන පුණ්‍ය කර්මය. වැඩිමලාගේ වතපිළිවෙත ඒක. ජෙට්ටාපචායන. ඒ වගේ ජෙට්ටාපචායන පුණ්‍ය කර්මය කරන අක්කා කෙනෙක් හෝ අයියා කෙනෙක් ගෙදරක හිටියොත් ඒ අයියාට ඒ අක්කට අම්මා තාත්තා කෙනෙකුට වගේ ගෞරවයෙන් බාල අය සලකනවා නේද? අන්න එයාලට අපචායන කියන නැත්තම් මේ වත් පිළිවෙත් කිරීම කියන පිනක් වෙනම හැදෙනවා එයාලට. ඔය වැඩිහිටි කෙනා අධර්මයේ හැසිරෙන එක තමයි කියනවා. පවුල වගකීම ගන්න නැති එක. එයා කිසි දෙයක් හොයන්න බලන්නේ නෑ කියන. පවුලේ හොඳ නෑ ඒක අධර්මයක් හැසිරීම. දෙමව්පියෝ සහෝදර සහෝදරියෝ නෑ සමූහයා ඒ කටයුතු වැඩිහිටි කෙනාට බාර වෙනවා. හරියට නැවක් නැවියා අරන් යනවා. ඒක නැවියාගේ කටයුත්ත වගේ තමයි කියනවා. ජ්‍යෙෂ්ඨයා අනිත් අය ගොනු කරගෙන යන්න ඕන කියනවා මේ ජීවන ගමන. ඔය ගැන හිතලා තියෙනවද කලින්? ඊට පස්සේ මොකද ඒ පින්කමට කියන නම? ජෙට්ටාපචායන පුණ්‍ය කර්මය. මේවා කියනකොට ගොඩක් පවුල් වල අයට සතුටු වෙන්න පුළුවන්. අපි දන්න පවුල් තියෙනවා පවුලේ වැඩිමලා වගකීම බාර ගන්න. එතකොට එයා තමයි මල්ලිලාට උගන්වලා ඒ ටික කරලා එයාලා උඩට යවලා. හැබැයි සමහරට පස්සේ කාලයක් ගියාට පස්සේ මල්ලිලාට ඒවා මතක නෑ, නංගිලාට ඒවා මතක නෑ, අයියා මොනවද කළේ කියලා. සමහරට දුක හිතෙන සිද්ධිත් වෙනවා. නමුත් එයා දන්නේ නැති වුණාට පවුලේ වගකීම ගත්තා කියන්නේ එයා දන්නේ නැති පින්කමක් එයා කළා. දිට්ඨාපචායන පින්කම. ඒ වගේම තමයි මේ පවුලේ බාලා අය අසරණ වෙන්න අයියා හෝ අක්කා හෝ පැත්ත ගහලා ඉන්නවා කියන්නේ පවුලෙන් අයින් වෙලා උඹලා ඕන එකක් කරගනිලා කියලා. ඒකේ අධර්මයක් ඒක. මේ වැඩිහිටි වීමේ තියෙන වගකීමක්. දැන් ස්වාමීන් වහන්සේලාටත් එහෙම. ගිහි අය විතර නෙවෙයි පැවිදි. පැවිදිත් වැඩිහිටි වුණොත් එහෙම ඒ වැඩිහිටි කෙනාට වගකීමක් තියෙනවා. වැඩිහිටි හාමුදුරු නම බාල හාමුදුරුවන්ගේ හෝ මහණ වෙන අයගේ වගකීම ගත්තේ නැත්තම් එයත් අධර්මයක් එතන. ඒ වගකීම ගන්න ඕන. ඒකනේ සාරිපුත්තයන් වහන්සේ වගකීම ගත්තේ ඒ උත්තමයෝ ධර්මයේ පිහිටි අයනේ. ඒනේ ආනන්ද ස්වාමීන් වහන්සේ වගකීම ගන්නේ. ගෝල බාලයෝ කොච්චර හිටියද? ඒ නිසා මේ ධර්මයේ හැසිරෙන උතුම් ගුරුවරු අපි දැන් අපි ගත්තොත් අපේ ලොකු ස්වාමීන් වහන්සේ එහෙම ගත්තොත් මේ යුගයේ ධර්ම ප්‍රචාරයට අමතරව මේ භික්ෂු සංඝයාගේ වගකීම ගැනීම ශිෂ්‍යයන්ගේ ලොකු ස්වාමීන් වහන්සේ වෙනම සෑයක් බෝධියක් හදනවට අමතරව වෙනම මහා විශාල පුණ්‍යස්කන්ධයක් උපද්දවනවා ඒකෙන්. වගකීම් දැරීම.